මේ තියෙන්නේ සිංහරාජ වැසි වනාන්තරේ. ඉතින් අද අපිට එළි වෙනකම් මේ වනාන්තරය ඇතුලේ සර්වයිව් වෙන්න යන්නේ. ඉතින් ගයිස් සිංහරාජ කිව්වට අපි මේ ඉන්නේ සිංහරාජේ ඇතුලෙම නෙමේ. මොකද කිව්වොත් ඇතුලේ කැම්ප් කරන්න බෑ. ඒ වගේම රෑට මේකට යන්න වුණොත් එහෙම අපිට මොනවා වේවිද කියන්න බෑ. රෑට මේ කැලේ ඒ තරම්ම භයානකයි. ඔඩු සුදු බල මොකද සුදු බල මොකද නැත්තම් තියෙනවා බං. ඔබ මේ පැත්තට පලයන් පලයන් මේ පැත්තට. ඒ ඇයි ඒ? ඔයා මේ පැත්තට බං අර පැත්තට. ඔයාලට මතක ඇති මගේ යාළුවෝ ටික මාව දූපතක හිර කරලා ගිය වීඩියෝ එක. අද මම මේ කරන්න යන්නේ කට්ටියට ඒකේ රිටර්න් එක දෙන එක. ආ මෙන්න ඊට පස්සේ මේක. ඉතින් අද චැලෙන්ජ් එකේදී මගේ යාළුවන්ට සර්වයිව් වෙන්න තියෙන්නේ මේ බඩු ටික විතරයි. ඉතින් බැරි වෙලා හරි කට්ටියට චැලෙන්ජ් එක කරන්න බැරි වුණොත් මෑල සිද්ධ වෙනවා උදේ පාන්දර ගිහිල්ලා සිංහරාජේ තියෙන ගල් ගැහෙන අයිස් වතුරක පනින්න යාළුවනේ. මං ගෙදර යනවා. කූඩැල්ලොත් ඉන්නවා මේ පස්ස පැත්තට යන කූඩැල්ලෝ දැන් නේ. හැබැයි එයාලට එහෙම වුණාට අපි සර්වයිව් වෙන්න ඕන කරන ඔක්කොම බඩු ටික අරගෙන ආවේ. ඒ විතරක් නෙමෙයි අපිට අද උයන්න ගෑනු ළමයි දෙන්නෙකුත් ඉන්නවා. ඉතින් යාළුවෝ.